brush එකෙන් ගන්නවට වඩා hi angels thick paste එකක් තමයි ඔයාලට පේනවා ඇති කොණ්ඩෙට මොන වගේ ෂයින් එකක් paste එකක් තියෙන තමයි කියලා එන්නේ අතන මම ඉස්සෙල්ලා ඉඳපු තැනට එච්චර thick paste පැහැදිලි නැහැ එන්නේ ඒක ඔයාලට පේනවා ඇති කොණ්ඩෙට මොන වගේ thick paste එකක් ෂයින් එකක්ද ඇවිත් තියෙන්නේ කියලා ඒක ඔයාලට පේනවා ඇති කොණ්ඩෙට මොන වගේ ෂයින් එකක්ද ඇවිත් තියෙන්නේ කියලා මේ අතන මම ඉස්සෙල්ලා ඉඳපු තැනට එච්චර පැහැදිලි නැහැ. ඒක ඔයාලට පේනවා ඇති කොණ්ඩෙට මොන වගේ ෂයින් එකක්ද ඇවිත් තියෙන්නේ කියලා hi angels ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ අමුද්‍රව්‍ය දෙකක් පමණක් යූස් කරලා සරලව ඒ වගේම කොණ්ඩේට හොඳ පෝෂණයක් ලබා දෙන කෙරටින් ට්‍රීට්මන්ට් එකක් සරලව කරගන්නේ කොහොමද කියලා තමයි අරන් ආවේ. ඉතින් ඔයාලට පේන ඇති දැන් මගේ කොණ්ඩේ ස්වභාවය මම ට්‍රීට්මන්ට් එක කරලා ඉන්නේ. කෙටියෙන්ම බලමු කෙරටින් ට්‍රීට්මන්ට් එකකින් අපේ කොණ්ඩේට ලැබෙන පෝෂණය මොකක්ද කියලා. කෙරටින් ට්‍රීට්මන්ට් එකකින් අපේ කොණ්ඩේ ස්වභාවය ස්ට්‍රක්චර් එක යම්කිසි ප්‍රමාණයකට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතෙන්දී ඔයාලට තියෙන්නේ වර්වි hair එකක් උනත් curly hair එකක් උනත් නිවැරදිව කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කර ගැනීම මගින් මේ කොණ්ඩය රිලැක්ස් කොණ්ඩයක් එහෙම නැත්නම් රිබෝන් කරපු කොණ්ඩයක් විදියට තමයි පේන්නේ. එතකම කෙරටින් ට්‍රීට්මන්ට් එකක් මගින් කොණ්ඩය අධික ලෙස යනවා නම් කොණ්ඩය අධික ලෙස ඩැමේජ් වෙච්ච, ඩල් වෙච්ච, ඩ්‍රයි වෙච්ච hair එකක් නම් තියෙන්නේ. ඒ hair එක පෝෂණීය කරගන්න හැකියාව තියෙනවා. හැබැයි මෙතෙන්දී අපි කෙමිකල් දෙකක් තමයි යූස් කරන්නේ කොණ්ඩේ ප්‍රොටෙක්ට් කරගන්න උනත්. ඉතින් මාස 6ක කාල සීමාවක් දැන් තියෙනවනේ මේ කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කරාම ඒක ඉතින් නිවැරදිව කොණ්ඩේට ඒ අවශ්‍ය කන්ඩිෂනර් ෂැම්පූ යූස් කිරීම මගින් අපිට කොණ්ඩේ රැක බලා ගන්න පුළුවන්. නමුත් එහෙම රැක බලා නොගත්තොත් කලින් තිබ්බටත් වඩා කොණ්ඩේ ඩැමේජ් වෙන්නත් ඉඩ කඩ තියෙනවා. අනිත් එක තමයි ටිකක් අධික මුදලකුත් ඔන්න යාලට වැය වෙනවා සැලොන් එකකට ගිහලා කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කරගත්තොත්. අද මම කියලා දෙන්නේ ස්වභාවික විදියට ගෙදර ඉඳලම කොණ්ඩේ පෝෂණය ආරක්ෂා කරගෙනම කොණ්ඩේට කරන්න පුළුවන් ගොඩාක් හොඳ ස්වභාවික කෙරටින් ට්‍රීට්මන්ට් එකක් ගැන. මේක ස්වභාවික කෙරටින් ට්‍රීට්මන්ට් එකක් හින්දා පළවෙනි ඇප්ලයි එකෙන්ම සැලොන් එකකින් කරා වගේම ප්‍රතිඵලයක් බලාපොරොත්තු වෙන්න එපා. නමුත් පළවෙනි ඇප්ලයි එකෙන්ම ගොඩාක් හොඳ රිසල්ට්ස් එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්. කොණ්ඩේ ෂයිනි එක එනවා. කොණ්ඩේ ඩල් ලුක් එක ඩැමේජ් එක නැති වෙනවා. ගොඩාක් හොඳ පෝෂණයක්, හොඳ මොයිස්චරයිස් එකක් කොණ්ඩේට ලැබෙන කොණ්ඩේට කඩා හැලෙන සුළු ගතියක් හම්බ වෙනවා. ඉතින් මේ කෙරටින් ට්‍රීට්මන්ට් එකේදී යූස් කරන්නේ අමුද්‍රව්‍ය දෙකයි. ඒ තමයි පොල් කිරි සහ ඔලිව් ඔයිල්. පොල් කිරි කොකනට් මිල්ක් වලට පුළුවන් අපේ කොණ්ඩේට හොඳ මොයිස්චරයිස් එකක් ලබා දෙන්න. කොණ්ඩේ තියෙන ඩල්නස් එක මේ සියල්ල මකා දමන්න, කොණ්ඩේට හොඳ ශක්තියක් ලබා දෙන්න, කොණ්ඩේට හොඳ පෝෂණයක් ලබා දෙන්න, ඒ වගේම ස්කල්ප් එකේ තෙතමනේ ආරක්ෂා කරන්න වගේම කොණ්ඩේට ෂයින් එකක් ලබා දෙන්න. ඉතින් ප්‍රෝටීන් තුත් යම්කිසි ප්‍රමාණයක් කොකනට් මිල්ක් වල අඩංගුයි. ඉතින් මම නම් පාවිච්චි කරේ කිරි ටින් එකක්. මොකද ඒකේ ටිකක් හොඳ thick paste එකක් අපිට ගන්න පුළුවන් වෙන හින්දා. ඉතින් ගෙදර පාවිච්චි කරලා හැම උකු පොල් කිරි ගන්නවට වඩා මම කැමතියි මේ වගේ ටින් එකක් භාවිතා කරනවා නම්. මොකද මාසෙකට එකපාරක් හින්දා අපි මේ ට්‍රීට්මන්ට් එක කරන්නේ.
ඊට පස්සේ මම ගත්තා ඔලිව් ඔයිල් ගත්තා එක්ස්ට්‍රා වර්ජින් ඔලිව් ඔයිල් එක. ඉතින් මෙන්න මේ දෙක හොඳින් මික්ස් කරලා ඇප්ලයි කරන්න තියෙන්නේ. මසාජ් කරන්න දෙයක් නැහැ. ඒ වගේම පැය කාලයක් තමයි තියන්න ඕන. ගොඩාක් හොඳ ප්‍රතිඵල ලැබුණා පළවෙනි ඇප්ලයි එකෙන්ම. ඉතින් ගොඩාක්ම මේ ඩල්නස් එක වැඩි අගිසි පැලිච්ච ඒ වගේ කොණ්ඩයක් නම් තියෙන්නේ. ඔයාට පුළුවන් මාසෙට දෙපාරක් යූස් කරන්න. එහෙම නැත්නම් මාසෙට එකපාරක් කිරීම ප්‍රමාණවත්. එක දිගට මාස 5ක් 6ක් යද්දී කොණ්ඩේ ලොකු වෙනසක් බලා ගන්න පුළුවන් මේ කෙරටින් ට්‍රීට්මන්ට් එක මගින්. ඉතින් එහෙනම් වැඩි කතා බහක් නැතිව අපි දැන් යන් කොහොමද මේක හදාගන්නේ? ඊට පස්සේ ඇප්ලයි කරන්නේ කොහොමද? මේ සියල්ලම දැන් බලමු. අපිට ඉන්ග්‍රීඩියන්ට්ස් දෙකයි අවශ්‍ය වෙන්නේ. පළවෙනිම දේ තමයි මෙන්න මේ ඔලිව් ඔයිල් එක තමයි මං ගන්නේ. ඕලියෝ එක්ස්ට්‍රා වර්ජින් දී ඔලිවා කියන එක. ඊට පස්සේ අපිට ඕන කොකොනට් මිල්ක් ටින් එකක්. ඉතින් කොකොනට් මිල්ක් ටින් එකක් ගන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. මේකේ හොඳ thick paste එකක් තියෙන හින්දා මොකද කොකොනට් මිල්ක් මිරිකලා ගන්නවට වඩා මේ වගේ ටින් එකක් ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඊට අමතරව මේ වගේ බ්‍රෂ් එකක් ඕන කොණ්ඩේට ඇප්ලයි කරගන්න. ෂවර් කැප් එකක් ඕනේ. ෂවර් කැප් එකක් නැත්නම් ඔයාලට සාමාන්‍ය බෑග් එකක් උනත් යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ බාජිනය සහ මේස හැන්දක් තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මෙන්න මේ විදියට ඕපන් කරගත්තට පස්සේ ඔයාලට පේනවා උඩ හොඳ thick paste එකක් තියෙන්නේ. මෙන්න මේ thick paste එකෙන් තමයි ගන්න ඕන. මෙතන ඉතින් මට හරියට පරිමාවක් කියන්න අමාරුයි. මොකද එක එක්කෙනාගේ කොණ්ඩයේ ස්වභාවය, කොණ්ඩයේ ඝනකම, කොණ්ඩයේ දිග මේ හැමදේම අනුව තමයි අපි මෙතන මේ ප්‍රමාණය අරගන්න ඕන. ඉතින් මේක ඔයාගේ කොණ්ඩේ අනුව ඔන්න ඔයාට තීරණය කරන්න පුළුවන්. ඉතින් තමන්ගේ කොණ්ඩේ ස්වභාවය අනුව ඇති කියලා හිතන ප්‍රමාණයට අරගන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් හොඳ thick paste එකක් තියෙන්නේ. මේක අපි හොඳට ස්කල්ප් එකේ සහ කොණ්ඩෙටම ඇප්ලයි කරන හින්දා ඇති වෙන්න අරගන්න. මෙතන මගේ කොණ්ඩෙට මේ වගේ ප්‍රමාණයක් ඇති කියලා ටින් එකම දැම්මේ නැහැ. ටින් එකෙන් තව භාගයකටත් වඩා ඉතුරුයි. ඊට පස්සේ අපිට ඕන ඔලිව් ඔයිල්. ඉතින් ඔලිව් ඔයිල් මෙතෙන්දී මම මේස හැඳි දෙකක ප්‍රමාණයක් එකතු කරනවා. ඔලිව් ඔයිල් නම් ඉතින් මේස හැඳි දෙක ප්‍රමාණයක් තිබ්බහම හොඳටම ප්‍රමාණවත්. දැන් ඉතින් මේක හොඳට මික්ස් කරගන්න තමයි තියෙන්නේ. හොඳින් මික්ස් කරගන්න. ඉතින් මික්ස් කරගත්තයින් පස්සේ මෙන්න මේ වගේ හොඳ thick paste එකක් තමයි එන්නේ. ඇප්ලයි කරන්න කලින් අපි චුට්ටක් අපේ ස්කල්ප් එක මසාජ් කරගන්න ඕන. ලොකුවට නෙමෙයි, ඇඟිලි තුඩු වලින් චුට්ටක් එන්න මේ විදියට මසාජ් කරගන්න. එතකොට හොඳින් ලේ ගමනාගමනය සිද්ධ වෙන හින්දා ඒක ගොඩාක් හොඳයි මේ කෙරටින් ට්‍රීට්මන්ට් එකට. ඒ වගේම පිරිසිදු කොණ්ඩයක් වෙන්න ඕන. ඔයිල් හැමදාම කියනා වගේ ඔයිල්, මෝස්, ජෙල් මේ කිසිම දෙයක් නැති පිරිසිදු කොණ්ඩයක් වෙන්න ඕන. මම පෙරේදා තමයි මගේ කොණ්ඩේ වොෂ් කරේ. ඉතින් මගේ කොණ්ඩේ පිරිසිදුයි. ඔයිල් කිසිම දෙයක් නැහැ. මොකද ඔයිල් ඒ වගේ තියෙන කොණ්ඩයකට ඇප්ලයි කරොත් අපිට නිවැරදි ප්‍රතිඵල ගන්න බැරි වෙන නිසා. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ කොණ්ඩේ ස්වභාවය. කරාට පස්සේ බලමු කොණ්ඩේ කොහොමද කියලා. දැන් කොණ්ඩේ හොඳට පීර ගන්න ඕන. ඉතින් ඔයාලා දන්නා කොණ්ඩේ පීරද්දි අපි යට ඉන්නම් කොණ්ඩේ පීරගන්නේ.
තියෙන අපේ paste එක. මේ වගේ thick paste එකක් එන්න ඕන. එහෙනම් අපි දැන් අපේ කොණ්ඩෙට apply කරගමු. හරි මම හොඳටම මගේ ස්කල්ප් එකේ ගියා. ඉතින් ඔයාලට පේනවා ඇති. දැන් කරන්න තියෙන්නේ කොණ්ඩෙත් හොඳට ඇප්ලයි කරගන්න මෙන්න මේ විදිහට පිටිපස්සේ ඉඳන් විශේෂම දේ තමයි සුළු කොටස් ගන්න ඕන. ලොකු කොටස් ගන්න එපා. පිටිපස්සේ ඉඳන් සුළු කොටස් අරගෙන මුළු කොණ්ඩෙම ඇප්ලයි කරගන්න. ඉතින් තනියම ඇප්ලයි කරනවට වඩා ඔයාට ඉතින් අම්මගේ හරි උදව් ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මෙන්න මේ විදිහට ඔයාලට හොඳින් ඇප්ලයි කරගන්න පුළුවන්. රූට් එකේ ඉඳන් එන්ඩ් එකටම යන්න ඇප්ලයි කරගන්න. ඉතින් එන්නේ විදිහට අපි සුළු කොටස් අරගෙන මුළු කොණ්ඩෙටම ඇප්ලයි කරගන්න ඕනේ. මේ විදිහට ඉතින් ඔයාලට පේනවා ඇති මම හොඳට මගේ ස්කල්ප් එකට ගෑවා. හොඳට මගේ මුළු කොණ්ඩෙටම ගාලා තියෙන්නේ. දැන් අපිට ඕන මෙන්න මේ වගේ shower cap එකක්. ඉතින් ඔයාලට මේ වගේ shower cap එකක් නැතිනම් ඔයාලට පුළුවන් shopping bag තියෙන්නේ. ඒන් එකක් ඔළුවේ ගැට ගහගෙන පැයක කාල සීමාවක් අපි මේ විදිහටම අපේ කොණ්ඩෙට මේ සත්කාරය තියන්න ඕන. ඉතින් මෙතෙන්දී අපි කොණ්ඩේ බැඳ ගන්න ඕන. ඉතින් ඔයාලට පේනදී මම හොඳටම අක්කිසි වලටත් ගාලා තියෙන්නේ. දැන් කොණ්ඩයක් බැඳලා අපි අපේ shower cap එක දාලා පැයක් ඉන්න ඕන. ඉඳලා තමයි සාමාන්‍ය shampoo use කරලා අපි මේ keratin treatment එක ඔළුවෙන් ඉවත් කරගන්න ඕන. හැමතැනම ගෑවිලා තියෙන්නේ. හරි. ඉතින් දැන් පැයක කාලයක් මෙන්න මේ විදිහට ඉන්න තමයි තියෙන්නේ. එහෙනම් wash කරගෙන එන්න කොහොමද කියලා results බලමු. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ගොඩක් වටිනා වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඊටමත් අඩු මුදලකින් ගොඩක් හොඳ පෝෂණීය විදියට කොණ්ඩේ ආරක්ෂාව රැකගෙනම කොණ්ඩේට හොඳ keratin treatment එකක් කරගන්න කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් කලින් වීඩියෝ වල කිව්වා වගේම ඔයා මට ආදරය කරන එන්ජි කෙනෙක් නම් මට කරන ආදරයක් හැටියට සැලකලා කැමති නම් විතරක් ආලගේ සෝෂල් මීඩියා හරහා මගේ මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එතකොට තවත් ඒන්ජල්ස්ලා කොණ්ඩේට ආදරය කරන තවත් ඒන්ජල්ස්ලා අපේ පවුලට එකතු කරගන්න පුළුවන්. අනිවාර්යෙන්ම මගේ අනිත් ඔයිල් ට්‍රීට්මන්ට් මගේ ප්‍රෝටීන් ෂැම්පූ එක ඒ වගේම ආයුර්වේදික් ටෝන් එක මේ හැමදේම යූස් කරලා රිසල්ට්ස් කිව්වා වගේම keratin ට්‍රීට්මන්ට් එක යූස් කළා අනිවාර්යෙන්ම මට රිසල්ට්ස් කියයි කියලා බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් එනකම් පරිස්සමෙන් සතුටින් ඉන්නනේ. ගිහින් එන්නම්.